ग्रामे आयकुगे लोरिरात्याक वंदनागमन संदहा सोधानाम करगेन तिबु अतर रियदुरुट अमतरव गमन संदहा सोधानाम वी सिटि पिरिस गन्नीन पहलवा पमनविय लोरिरात्ये पिटुपसट वेतट उस प्लास्टिक पुटु किहिपयक तबा अनतरुव पैदुलक्द एला तिबिन कल्पट हरनुकोट अन किसिवकुट मेकी गमन अरुमयक नोविय ए ओ नितर मेवनी गमन यन बेविनी मैतकदी सहभागी नवुवद सिहिनी कुडा कलदी मेवनी वंदना गमन संदहा सहभागी वीयत इंदहिट गमट पैमिनियद कल्प मेवनी गमन कर सहभागी वन्ने पालमु वतावत महानुवर दीद ओह वंदना गमन कीहिपया गोस्ति बुनद ए वैन रते नगी इता कुडा गमनक्यामट खतिका करगन तिबु नमुत एक्कायक मेवन विटात लोरिय इद्रिपस पुआक मलकिन एलिय कर तिबिन ओन एहनां हेमोम आवने एहनां देय्यने कियला परिस्समट गमन गिहिन एन्न कावुरुत हितट गन्न नडे गुरा उ सोमपाल पवसुवेय अपे पुतानां मेहेम गमनक यान्ने इस्सिस्सेल्लमने नगिम पुते गुणवती कल्पगे पीट मतट अतक तबुवे आदरेयनी मं इसरहट नगिन्नल लुकुवम्मे पालमुयेन एहि गोडवीमट नुहुरु गतियक तेनी ओहु अधिमति कलेय मे विकार दालो पीटिपस्से अदि तमा जोली मे मेह नगिनवा इदिरियट गमन किरीमट सूदानम वू ओहुगे खमिसेयेन अद स्वर्ण माली एसे पवसा अनतुरुव ओहुव लोरिरथये पिटुपस वेतट तल्लु कलाय ओहुव एहि गोडकले हरकिकुलेसिन बवक् पेनेन्नट ऊ निसा सिहिनिगे मुव मत ऐंदुने कदिम सिनावकि होंद वेडे मेच्चर मे लोकु ऐयिद्दि गिया पांडिया वगे इस्सरहट नगिन्न ऐ सितिन सितान्नट विय तमा पसुपसर नगीमेन तम दियनिय तरुणिया क्लसिन विंदिय तुनिदहस ऋषि आयुरिन विदीमट मेलिवन भव होंदिन्म दान्ना आर्यपाल लोरिरथये इदिरिपसट गोड ऊये सोमपाल हट एहि गोडवीमट इड लबादी इन्ननतुरुव तम अवदानय ऐयट नोदनन लेसिन रंदवागन हिरिमल वयसे पसुवन यौवन यवन्यन्ट तमाट आयति निदहस भुक्ति विदीमट इड लबा देन्ने नम ओन किसी विटकत एहि सीमा बिंद नोदमन बवट आर्यपाल तदिन विश्वास कलेय नीति बैमिदमा ओनगे चर्या रटा निदहस पालने किरीमट याम इता पुहु क्रियावक लेस पोत पतेहि दनुम नमति उवद ओहु होंदिंदनी ए आर्यपाल यनु पोतपतेहि दनुमीन पोषणे नवुवद समाजीय दनुमीन पोहसत्तु आयक निसाविनी वैडिहिटियन सियल प्रतमेन असुनगेन तवत समहरेक बिमिन वाडी उपसु सिहिनिहा स्वर्णमाली लोरिरथये वेतट गोड ऊये केलवरेहि वाडी विय सिटीमट आसा कल बेविन ओउंट पसुव मेदिविये पसु ऊवन देदनेकु गोड ऊये सियाल्लन्गेम आरक्षाव वेनुवेनी अय्यो ललित मामे ओया मट आइन देन्नको स्वर्णमाली कै गसन्नट विय मेमे ओय ओतन हिटिन अनिगमन मट सोमयट केल्लो मवन्न वे नैदलामयो केल्लो नं कियाई ओहु पवसूये कल्प दिस बला कल्पहा सिहिनी असुन्गेन तिबुने एकिनेकट प्रतिविरुद्ध लेसिन निसा अय सिदुकरन सैम क्रियावक्म ओहुगे असट हसु नोविय तिबीमट इडक् वूये नत लोरिरथये केमेन इदिरियट ऐदिन विट स्वर्णमाली तम हंड अवधि कले सियल्लन्म गीतयकट एक्कर गनिमिनी इता समीप हितवतुन समगिन सिटी बेविन
ඇයට ලැජ්ජා වීමට කාරණයක් නොවිය. බාල මහලු සියල්ලන්ම තාලයට අත්පුඩි නැගුවද කල්ප පමණක් නිසල් මන්ව සිටියේය. ඈබන් ස්වර්ණමාලියක්ගේ උඹට හොඳටම ෂුවර්ද? අර හෝතඹුවා උඹේ පුංචි අම්මගෙමයි කියලා. කල්පහට සිහිනි විසින් යොදා තිබූ නාමය ඇයට මේ මොහොතේ මතකයට පැමිණියේ ඇගේ අනුදැනුමකින් නොවේ. මේ මොහොතේ ඔහුගේ වූ ඉරියව් නිසා සිහිනි හැසිරුනේ ඔහුව මුල් දිනවලදී දුටු අයුරින්. හෝතඹුව ඇහෙයි යකෝ, ස්වර්ණමාලි සෙමෙන් පැවසුවාය. මොකද කල්ප පුතා, සද්දයක් නැත්තේ? ගමන එපා වෙලාද? ලලිත් නැමැති පුද්ගලයා විමසුවේ කල්පගේ නිහඬ ඉරියව් දැක. සද්ද දාන්න ඔය දෙන්නෙක් ඉන්නේ. කල්ප නිකට ඉහළට ගස්සමින් පෙන්නුම් කළේ තමා ඉදිරියෙන් සිටි තරුණියන් දෙපළ. අපි මේ සද්ද දානවද? නුවර නිලමෙලයි මැණිකෙලයි සින්දුවලට කියන්නේ සද්ද කියලාද? සහෝදරකම පිළිබඳවවත් නොසිතා ස්වර්ණමාලි වාක් ප්‍රහාර එල්ල කළාය. ඒවට සින්දු කියන්න පුළුවන් යැ නේද මල්ලි? හරියට තල්ලත්තට බොරුළු වැටෙනවා වගේ. එයට අඩුවැඩිය පැවසූයේ ලලිත් අසලින් වාඩි වී සිටි තරුණයා විසිනි. ඇත්තද නුවන් අයියේ? එතකොට ගීතානි අක්කය කටහඬ මී පැණි වගේ වෙන්නේ නැති නේද? ස්වර්ණමාලි එවර ඔහු සමගින් එල්ලුණාය. නැතිව ඒකික කටහඬේ මිහිරට තමා ගීතානි කියලා නම වැටුනේ. ඊයයි පැවසූ ලලිත් කොක් හඬලා සිනාසුනේ තරුණියන් සමගින් එකට එක් වී. මේ ලලිත් මාමත් එක විදිහක් එන්නකෝ අය අපේ දිහා. සිහිනි මේ සියල්ල හටම වචනයක් පාසා සිනා නගන්නට වූයේ නිහඬවම. ඇයට එසේ නිහඬවම සිටීමට හේතු නොවූවද පැවසීමට ගොනු කර තිබූ සියලු කරුණු කල්ප සම්බන්ධයෙන් වීම නිසා ඇය එසේ මුනිවත රැක්කාය. ඇයට ඔහුව අපහසුතාවයට පත්කිරීමට ස්වර්ණමාලි බාධාවක් නොවූවත් වැඩිහිටියන් ඉදිරියේ එය නොකළ යුතු බව ඇගේ සිත පැවසුවාය. කෝ අනේ දන්සල්, තියෙනවා කීවට නෑනේ. එහෙත් නොදොඩා සිටීමෙන් මුවගරි දුම් දෙන බවක් දැනි සිහිනි විමසුවාය. අපේ කනබනේම තමා නේද? ආවේ පන්සල් යන්නද දන්සල් කන්නද? නුවන් ඇයට විහිළු කළේය. අපි නම් ආවේ දන්සල් කන්න නේද ස්වර්ණමාලියක්ගේ? නැතිව සිහිනියෝ, මට පේන්නේ කොල්ලෝ ඇවිත් තියෙන්නේ නම් වන්දනාවටම වෙන්නේ නැති නේද? ඇහුනද ගුණවතී නැන්දේ දෝනියන්දගෙ කට? කොල්ලෝ වෙච්ච අපි හොඳයි. කොල්ලා ආයිතින් ඊළඟාත්මේ තමා කොල්ලා වෙන්න වෙන්නේ. කසාද බඳලා නේද ඉන්නේ? හරිනම් මාමා කියන්න ඕන. ඒ තරවටුව ස්වර්ණමාලී ගෙනි. මේ සියල්ල හටම තනිව සිනාසෙමින් සිටි කල්ප එක්වරම සිහින් දැස බැලුවේය. ඇය නොනවත්වා නගින සිනාව දෙස ඔහු බලා සිටි අතර ඇගේ සිනහව මහා විශ්මයක් ලෙසින් ඔහු එදෙස වශී වී බලා සිටියේය. ස්වර්ණමාලී හා එක්ව නොනවත්වා සිනාසුණු සිහිනි එක්වරම කල්ප දෙස බලන්නට වූයේ සිතාමතා නොවේ. ඇය ඔහු දෙස බැලුවද ඔහුට දෑස් ඉවතට ගැනීමට අමතක විය. ඔහුගේ එකී බැල්ම නිසා ඇය පත් වූයේ අපහසුතාවයට. එනිසාම ඇය ඉවත බලා සිටි අතර ඇගේ වම් මැස වපරේ ගැසී තිබුණේ කල්පගේ ඉරියව්ව තවදුරටත් නිරීක්ෂණය කරමිනි. කෙල්ලේ ඔන්න ඔන්න දන්සලක්,
හොව් හොව් ලලිත් හඩනගා පවසන්නට ඌයෙන් සිහින් දැස බලා දැහැන්ගත වී සිටි කල්පගේ දැහැන බිඳින බහිමු බහිමු බීම දන්සලක් සියල්ලන්ම බීම දෙක තුන බැගින් පානය කළේ මේ වන විට අවුරශ්මිය අවට පැතිරෙන්නට ඌ නිසා ඉන් අනතුරුව ඔවුන් පළමුවෙන් ගමන් කළේ පූජනීයත්වයට පත් වූ පන්සලක් වෙතට මේ ඔයා මොකද ලොරියේදී මගේ දිහා කන්න වගේ බලාගෙන හිටියේ කල්ප තනිව බුදුන් වදින දෙස බලා සිටි සිහිනි වහා ඔහු වෙතට පැමිණ ඔහුව හසු කරගත්තාය මං කල්ප ඒ විමසූයේ පුදුම වී නැතිව මොකද මගේ මුණ දිහා බලාගෙන භාවනා කරනවද ඔයාගේ මුණ දිහා බලාගෙන භාවනා කරන්න කරනවා නම් ඉතින් පිළිකුල් භාවනාව තමයි සිහිනිගේ වාග් විලාසය නිසා එලෙස පැවසූ කල්ප වහා ඇය වෙතින් ඉවතට ගමන් කළේය පිළිකුල් භාවනාව මෝඩයා මම සිහිනි දත් කමින් පවසා අනතුරුව එක්වරම මතක් වූවා මෙන් බුදු පිළිමේ දෙස බලා සමාව අයදින ඉරියව්වක් පෙන්නුම් කළාය